Hello everyone. You are warmly welcome to Saman Yapa YouTube channel. අද පාඩමින් අපි සාකච්ඡා කරන්නේ මේ දවස්වල එහෙම නැත්නම් මේ මොහොත වන විට අපිට ඇහෙන පේන දේ සම්බන්ධව ගොඩක් මිනිස්සු කෝලාහලයෙන් තුවාල ලැබුවා. 45ක් අත්අඩංගුවට ගත්තා. විරෝධතාකරුවන්ට ජල ප්‍රහාර කඳුළු ගෑස් එල්ල කළා. කුපිත වූ ජන සමූහයා විසිරුවා හැරීමට ජල ප්‍රහාර එල්ල කළා. ජනමාධ්‍යවේදීන්වත් අත්අඩංගුවට අරන් ජනතාව පීඩනයට පත් කරන්න රජයට අයිතියක් නැහැ. ඊයේ ඇති වුණ සිද්ධියට නායකත්වය ලබා දුන්නේ අන්තවාදී කණ්ඩායමක්. මෙන්න මේ වාගේ ඔබ අනිවාර්යයෙන්ම දැනගත යුතු දේ ඉගෙන ගන්න සුපුරුදු විදියටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා සමන් දෙන්න ඕනේ. ගොඩක් මිනිස්සු කලකෝලාහලයෙන් තුවාල ලැබුවා. කෝලාහලය, කලබගෑනිය, කැළඹීම මෙන්න මේකට අපි ඉංග්‍රීසියෙන් කියනවා commotion කියලා. මීට කලිනුත් මම මේ වචනේ උගන්වලා තියෙනවා. නමුත් නැවත වතාවක් ඒක මතක් කරගන්න හොඳම අවස්ථාව මේක. commotion, කලකෝලාහලය, කලහය. ඔන්න ඔය වගේ විවිධ වචන අපි මේකට පාවිච්චි කරනවානේ. එතකොට ඊයේ ඇති වුණු සිද්ධියත් අන්න commotion එක. Many people were injured. Many people were injured. බොහෝ අය තුවාල ලැබුවා. In the commotion. In the commotion. කලකෝලාහලයෙන්. අන්න දැන් පේනව නේද ඔයාට මෙවැනි දෙයක් ප්‍රකාශ කරන්න නම් ඔයා passive voice දැන ගැනීම අත්‍යවශ්‍ය බව. මොකද ගොඩක් දෙනෙක් අහනවනේ passive voice වලින් ඉංග්‍රීසි කතා කරනවද කියලා බොහෝ අය අපෙන් අහනවා. ඇත්තටම කතා කරනවනේ. දැන් කොහොමද මේක නැත්තම් කියන්නේ? ගොඩක් මිනිස්සු කලකෝලාහලයෙන් තුවාල ලැබුවා. ඉතින් ඕක කියන්නේ passive voice අත්‍යවශ්‍යයි. Many people were injured in the commotion. Many people were injured in the commotion. 45 people were arrested. මිනිස්සු 45ක් අත්අඩංගුවට ගත්තා. ඉතින් බලන්න ඕක කියන්නත් passive voice නැත්නම් ඒ වැඩේ හරියන්නේ නැහැ. මෙන්න මේ නිසා තමයි ඔයා බුද්ධිමත් ලෙස මේ සම්බන්ධව හිතලා passive voice අනිවාර්යයෙන්ම ඉගෙන ගන්න ඕනේ. අපි නිකන් හිතමු මේ විදිහට කිව්වා කියලා. 45ක් අත්අඩංගුවට අරන් තියෙනවා. 45ක් අත්අඩංගුවට අරන් තියෙනවා. අපි එතකොට පාවිච්චි කරන්න ඕනේ present perfect passive voice. 45 people have been arrested. 45 people have been arrested. 45 දෙනෙක් අත්අඩංගුවට අරන් තියෙනවා. ජනමාධ්‍යවේදීන්වත් අත්අඩංගුවට ගත්තා. Journalists were also arrested. Journalists were also arrested. විරෝධතාකරුවන්ට ජල ප්‍රහාර කඳුළු ගෑස් එල්ල කළා. අපි බලමු ජල ප්‍රහාර වලට කියන හොඳම වචනේ පාවිච්චි කරමු. water cannons. අපි එකට කියනවා water cannons. කඳුළු ගෑස් වලට කියනවා tear gas. Water cannons and tear gas were fired. Were fired. එල්ල කළා. At protesters. Protest කියලා කියනවා විරෝධය පානවා. විරුද්ධව කටයුතු කරනවා. විරෝධතාවය පානවා. ඒ වගේම විරෝධතාවයට කියන්නේ protest. අන්න එහෙම කරන අයට අපි කියනවා protesters. විරෝධතාකරුවන්. විරෝධතාකරුවන්ට ජල ප්‍රහාර කඳුළු ගෑස් එල්ල කළා. Water cannons and tear gas were fired at protesters. කුපිත වූ ජන සමූහයා විසිරුවා හැරීමට ජල ප්‍රහාර එල්ල කළා. කඳුළු ගෑස් එල්ල කළා. ඔය ඔක්කොම දාලා අපි කොහොමද පටන් ගන්නෙ? Water cannons and tear gas were fired. මොකටද? විසිරුවා හැරීමට. අපි විසිරුවා හරිනවට කියනවා disperse කියලා. To disperse. කවුද? The angry mob. The angry mob. Mob කියන්නේ ජන සමූහයක්. Angry කියන්නේ කුපිත වූ. එතකොට මේක කියවන්නේ the angry mob. අන්නේ විදියට. Water cannons and tear gas were fired to disperse the angry mob. Water cannons and tear gas were fired to disperse the angry mob. ජනතාව පීඩනයට පත් කරන්න රජයට අයිතියක් නැහැ. මෙන්න මේ අදහස ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද? The government has no right to oppress the people. The government has no right to oppress the people. Oppress. මෙන්න මේක තමයි අපි
පීඩණයට පත් කරනවා, පීඩාවට පත් කරනවාට කියන පාවිච්චි කරන්න හොඳම වචනය. පීඩාවට පත් කරනවා, පීඩණයට ලක් කරනවා, යටපත් කරනවා. මෙන්න මේ සඳහා භාවිතා කරන්න ඕන හොඳම වචනේ තමයි මේ oppress. The government has no right to oppress the people. The government has no right to oppress the people. ඊයේ ඇති වුණ සිද්ධියට නායකත්වය ලබා දුන්නේ අන්තවාදී කණ්ඩායමක්. මෙහෙමත් කියනවා. අපි බොහොම සරලවම මේක කියමු. Yesterday's incident was led නායකත්වය ලබා දෙනවා. දැන් මෙතන පාවිච්චි කරලා තියෙන්නේ past tense passive voice එක. Yesterday's incident was led by an extremist group. Extremist කියන්නේ අන්තවාදී. Yesterday's incident was led by an extremist group. හොඳයි. එහෙමනම් ඔයාට විශේෂ පණිවිඩයකුත් මට කියන්න තියෙනවා. සමන් යාපා YouTube channel එකේ උගන්වන මේ සියලු දේවල් තේරුම් ගැනීම සඳහා යම් මූලික දැනුමක් තිබීම අත්‍යවශ්‍යයි කියලා ඔයාට තේරෙනවා. ඉතින් ඔයාට එහෙම හොඳින් තේරුම් ගන්න පුළුවන් වුණාට ඔයාගේ ඥාතීන් හිත මිත්‍රාදීන් ඉන්න පුළුවන් තාමත් ඉංග්‍රීසි භාෂාව හරියට ඉගෙන ගන්න බැරි වෙච්ච අය. ඒ වගේ තාමත් ඉංග්‍රීසි ඉගෙනගෙන ගොඩ එන්න බැරි වෙච්ච අයට බාල තරුණ මහලු වයස් ભેදයක් නැහැ. මේ සියලු දෙනාම වෙනුවෙන් ඉතාම සරලව මුල ඉඳන්ම උගන්වන පාඩම් මාලාවක් සකස් කරලා මගේ අලුත්ම channel එකට අප්ලෝඩ් කරලා තියෙනවා. මෙන්න මේකයි මගේ අලුත්ම channel එකේ නම. SUK Simple English Channel for Beginners. මෙන්න මේ channel එකේ තියෙන පාඩම් මාලාව දිගටම නරඹන්න කියලා ඔයාගේ නෑදෑ හිත මිත්‍රාදීන්ට අනිවාර්යයෙන්ම දැන්ම පරිවිඩයක් යවන්න. ඔයාලගිනුත් බොහොම කාරුණික ඉල්ලීමක් කරනවා. මේ channel එක ජනතාව අතරට අරන් යන්න ඔයාලා කරන්න ඕනේ එකම එක දෙයයි. දැන්ම ඔයත් මේ channel එකට ගිහිල්ලා subscribe කරලා සහයෝගයක් ලබා දෙන්න ඕනේ. එතකොට තමයි මට මේ channel එක පවත්වාගෙන යන්න අවශ්‍ය ශක්තිය ලැබෙන්නේ. ඔයාලා ඊට ධනාත්මක ප්‍රතිචාර දක්වයි කියලා මම බලාපොරොත්තු වෙනවා. එහෙමනම් දැන්ම එතෙන් යන්න අමතක කරන්න එපා.